තෙරුවන් සරණයි පින්වත් ඔබ හැම දෙනාටම. සදහවත්නි තුන් ලොවක ගණදුර නිවාසනසාලු තුන් ලොව දෙසම මහා කරුණා නැතින් බලා වදාළ ලෝතුරා බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළ ඒ තථාගත ශ්‍රී සද්ධර්මයේ ඔබේ දෙසවනට සමීප කරන පින්වත් හෝරාව දහම් මුතුවැල දේශනා මාලාවේ තවත් දේශනාවක් අපි මෙලෙසින් ආරම්භ කරනවා. සුපුරුදු මැදිරි පරිශ්‍රයෙන් පරිබාහිරව පවතින COVID-19 වෛරස් තත්ත්වයත් සමග තම ආරක්ෂාකාරීව මේ දේශනාවන් පටිගත කිරීමේ අරමුණ ඇතිව අපි අද අපේ නිෂ්පාදන කණ්ඩායම නිකවැරටි රස්නායකපුර නෙළුම්ගල රාජමහා විහාරස්ථානයටයි මෙලෙසින් පැමිණ සිටින්නේ. මේ පින්බීමේ වැඩ සිටින පූජනීය කෝරළයාගම සරණතිස්ස ස්වාමින් වහන්සේ අද මේ දේශනාව පවත්වනවා සුපුරුදු ලෙසින්. අපි ස්වාමින් වහන්සේ සාදු නාද පවත්වමින් පිළිගනිමු. සාදු සාදු සාදු. අද මේ දේශනාවට දායකත්වයේ ධර්මයෙන් කටයුතු කරන්නේ චමින්ද ඉමල් අමරසිංහ මහත්මයා, දේවිකා ජයවර්ධන මහත්මිය ඇතුළු පවුලේ පින්වතුන්. එහෙමනම් දේශකයන් වහන්සේට ගෞරවයෙන් ආරාධනා කරමු දේශනාව පවත්වන්න. අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලීසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලු අයං බදන්තා ධම්මස්සවන කාලු අයං බදන්තා ධම්මස්සවන කාලු අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුතමස්ස ධම්මිස්සරස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුතමස්ස ධම්මිස්සරස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුතමස්ස ධම්මිස්සරස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුතමස්ස ධම්මිස්සරස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි,
බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානන් වෙන්නේ තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදැරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් ධර්මානුකූලව සකස් කරගන්නත් නිවැරදි වුණ මෙලව ජීවිතයක් තුළින් සුගතිගාමී වූ පරලොව ආයති භවයකින් සැනසෙන්නත් අවසානයේ ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊටාම ඉක්මන් භවයක උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරලා මේ සසරින් එතර වීමේ බලාපොරොත්තුවත් ඇතුවයි ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. පින්නතුනි, ධර්ම දානානි සංසයත් ධර්ම ශ්‍රවණානි සංසයත් ඔබේ ඒ උසස් බලාපොරොත්තු මුදුන්පත් කර ගැනීම සඳහා හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. පින්නතුනි, අද ධර්ම දේශනාවේ මාතෘකාව හැටියට යොදා ගන්න කල්පනා කළේ ධම්මපද පාළියේ මල කියන වර්ගයට අයිති වන 8 වෙනි සහ 9 වෙනි කියන ගාථා රත්නයන් දෙක. මේ 8 වෙනි ගාථාවේ සඳහන් කළා මලිත්‍යා දුච්චරිතං මච්චේරං දදතෝ මලං මලාවේ පාපකා ධම්මා අස්මින් ලෝකේ පරම්පිච්ච. දුසිරිත හා මසුරු බව කිලුටට කාරණාවක්. අකුසල ධර්මයන් මෙලව පරලොව දෙකම විනාශ කරන කිලුටු කරන හේතුවක්. දෙවනි ගාථා රත්නයේ සඳහන් කළා තතෝ මලා මලතරං අවිජ්ජා පරමං මලං ඒතං මලං පහන්තුවාන නිම්මලා හෝත භික්ඛවෝ. පින්නතුනි, මේ ලෝකේ තියෙන හැම මලයකටම වඩා දරුණුම මලය තමයි අවිද්‍යාව කියන මලය. ප්‍රඥාව ඇති සත්වයා මේ අවිද්‍යාදී මලයන් දුරු කරලා නිර්මල පුද්ගලයෙක් බවට පත්වෙන්න කියන කාරණාව මේ ගාථා රත්නයන්ගේ දෙවනි ගාථාවේ සිහිපත් කරනවා. අපේ බුදුරජාණන් වහන්සේ මේ විදිහේ ගාථා රත්නයන් දෙකක් දේශනා කොට වදාළේ කවුරු අරමුණු කරගෙනද, මොන වාගේ හේතුවක් නිසාද? පින්නතුනි, අපේ බුදුරජාණන් වහන්සේ රජගහනුවර වේළුවනාරාමේ වැඩ ඉන්න කාලේ, මේ කාලේ එක තරුණ පුතෙක් බොහෝම ධාර්මිකයි, ඊටාම ශ්‍රද්ධාවන්තයි, ඊටා කුඩා අවදියේ ඉඳලම ධර්මයට බොහෝම ලැබී අකුසලයේ පිළිකුල් කරලා කුසලයේ මත පිහිටලා බොහොම සුචරිතවත් චරිතයකින් යුක්තව නැත්නම් සුචරිතයක් ගොඩනගාගත්ත පිරිසිදු චරිතයක් ඇති මනාව මෞපිය අවවාද අනුශාසනා මත ජීවිතේ හැඩගස්ව ගත්ත හොඳ තරුණ දරුවෙක්. ඒ දරුවගේ ජීවිතය තුළ චරිතයේ කෙලසගත්ත කිසිම අවස්ථාවක් සිහිපත් කරන්න නැති තරම් ඊටාම පිරිසිදු චරිතයක් තිබුණ කෙනෙක්. නිතර බුදුරජාණන් වහන්සේ දකින්නත් යනවා.
වැඩි වැඩියෙන් සංඝරත්නය ඇසුරු කරනවා. සසර බය ඇති කරගෙන ධර්මානුකූල ජීවිතයක් පෝෂණය කරගෙන කටයුතු කරන කාලේ මව්පියෝ එක දවසක් තීරණය කළා දැන් පුතාගේ කල් වයස් හරි විවාහයක් කරලා දෙන්න සුදුසු කාලේ. ඒක පින්නතුනි මව්පියන්ගේ යුතුයකම් වල එකක් නේ. අපේ භාග්‍යතුන් වහන්සේ මව්පියන්ගෙන් දරුවන්ට ඉෂ්ට වෙන්න ඕන යුතුයකම් 5ක් දේශනා කළා. පළවෙනි කාරණාව තමයි පාපානිවාරෙන්ති. දෙවෙනි කාරණාව කල්යාණේ නිවේසෙන්ති. පවෙන් වළක්වන්න ඕනේ. කල්යාණ මිත්‍රයන් ඇසුරු කරවන්න ඕනේ. හොඳට අධ්‍යාපනය ලැබලා දෙන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි සුදුසු කාලේ ආවාහ විවාහ කරලා දෙන්න ඕනේ. තමන් සන්තක යම් ධනයක් තියෙනවා නම් තමන්ගේ ඉන්න දරු පිරිසට සමසේ බෙදලා දෙන්න ඕනේ. එතකොට සඳහන් කළා එක යුතුයකම සුදුසු කාලයේ ආවහම ආවාහ විවාහ කරලා දෙන්න ඕනේ. ඉතින් මේ තරුණ පුතාගෙත් දැන් සුදුසු වයස. ඒ නිසා මව්පියෝ තීරණය කළා පුතාට ආවාහයක් කරලා දෙමු. පුතා කසාද බඳමු කියලා. ඒ සඳහා තරුණියක් හොයාගෙන යනකොට ඊටාම සුන්දර රූපයක් තිබිච්ච හැමෝගෙම සිත පහැරගන්න තරම් කායික පෙනුමක් තිබිච්ච හැඩයක් තිබිච්ච තරුණියක් මව්පියන්ට මුණ ගැහුණා. ඇය පිළිබඳව මව්පියොත් සතුටුයි. ඇය පිළිබඳව මව්පියන්ගේ පුතත් සතුටුයි. හැමෝගෙම කැමැත්තෙන් ඇය පුතාට විවාහ කරලා දුන්නා. පින්නතුනි මේ තරුණ කාන්තාව තමන්ගේ ලස්සන රූපයත් මූලික හේතුවක් කරගෙන මේ අනාචාරයේ අශීලාචාර විදිහට හැසිරෙන තරුණියක්. ඒ නිසා බොහෝ වෙලාවට තමන්ට මුණ ගැහෙන බොහෝ පුරුෂයන් සමග කායික ඇසුරකට ඇය නිතර නිතර යොමු වෙනවා. කෙටියෙන් සඳහන් කළොත් ඇය අනාචාරයේ හැසිරෙන්න ප්‍රිය කරන තැනැත්තියක්. ආන්ගේ කාරණාව නිසා දැන් මව්පියන්ටත් ලැජ්ජයි. පුතාටත් ලැජ්ජයි. අලුතෙන් පවුලට සම්බන්ධ කරගත්ත සමාජිකාව. මව්පියන්ගේ ලේලිය පුතාගේ බිරිඳ ඇය සතු මේ අනාචාර සහිත හැසිරීම නිසා ගමට ප්‍රදේශයට මුහුණ දෙන්න පවා යම් විලිලැජ්ජාවක් මේ පවුලේ අයට ඇති වුණා. නිතර නිතර බුද්ධ උපස්ථානයට සංඝ උපස්ථානයට වෙහෙරට යන මේ පුතා ටික දවසක් ඒ කටයුතු වලට ගියෙත් නෑ. එයි මග තොටේ මුණ ගැහෙන අය තමන්ගේ ස්වාමි දීනිය ගැන නොයෙක් කරුණු කියන නිසා. නමුත් ටික දවසක් ඉඳලා විහාරයට ගියපු වෙලාවක බුදුරජාණන් වහන්සේ මේ තරුණ පුතාගෙන් අහනවා පහුගිය කාලේ ආවේ නැත්තේ ඇයි කියලා. බුදුරජාණන් වහන්සේට සංගවන්න දෙයක් නැහැ. අපි සංගවන්න හිතුවත් ඒක සංගවෙන්නෙත් නැහැ. ඒ නිසා මොහු භාග්‍යතුන් වහන්සේට ඇත්ත කතාව කියනවා. ස්වාමීනි මම පහුගිය දවස්වල විවාහ වුණා. මගේ බිරිඳ අනාචාරයන්ට පටන් අරගෙන. ඒ නිසා මට සමාජයට මුහුණ දෙන්න ලැජ්ජාවක් තියෙනවා. ඒ නිසායි ස්වාමීනි මම පහුගිය දවස්වල ආවේ නැත්තේ. කියන කාරණාව බුදුරජාණන් වහන්සේට මතක් කරාම අපේ භාග්‍යතුන් වහන්සේ ඔහුට අතීත කතාවක් දේශනා කළා. ඒ අතීත කතාව තමයි
අපේ ජාතක පාළියේ සඳහන් වෙන අනාභිරති කියන ජාතක කතාව. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා පෙර බරණැස් නුවර දිසාපාමුක් ආචාර්යවරයා ඉන්න කාලේ බරණැස් රජුරුව රාජ්‍ය කරන කාලේ දිසාපාමුක් කියලා ආචාර්යවරයෙක් හිටියා. ඒ ආචාර්යවරයා ළඟ ඊටාම කීකරු, ඊටාම ලෙන්ගතු, බොහොම හොඳට දක්ෂ ආචාර්යවරයාගේ හිත දිනාගත්ත ශිෂ්‍යයෙක් හිටියා. නිතර නිතර ආචාර්යවරයා ඇසුරු කරනවා. ඔහු ඊටාම ගුණවත් කෙනෙක්. පස්සේ කාලේ ආචාර්යවරයාගේ ඇසුරට එන එක නතර වුණා. නැවත දවස් ගණනාවක් ගියාට පස්සේ ඔහු ආයෙත් ආචාර්යවරයා මුණ ගැහෙන්න ආවා. ඒ වෙලාවේ ආචාර්යවරයා මොහුගෙන් අහනවා ඇයි පහුගිය දවස් ටිකේ නතර වෙලා හිටියේ කියලා. ඒ තරුණයා එදා කියනවා ආචාර්යතුමනි මං විවාහ වුණා. මගේ බිරිඳ විවාහ වෙච්ච කාලේ ඉඳලම අනාචාරය යනවා. ඒ නිසා මට සමාජයට මූණ දීලා කටයුතු කරන්න බැරුව ගියා. මම ගෙදරටම වෙලා හිටියා කියලා. ආන් ඒ වෙලාවේ දිසාපාමුක් ආචාර්යවරයා මොහුට විශේෂ අවවාදයක් කළා. අවවාද කරලා මේ ලෝකේ හැමෝටම ਸਰව සාධාරණ වස්තු මොනවද කියන කාරණාව පැහැදිලි කරලා දෙනවා. මේ ලෝකෙ පින්නතුනි හැමෝටම සාධාරණ වස්තු කියලා කියහම බොහෝ දෙනාට පොදු වෙච්ච බොහෝ දේවල් ලෝකේ තියෙනවා. මෙතන පැහැදිලි කරනවා කාරණා කීපයක්. එයින් එකක් තමයි අපි නාන තොටුපොළ හැමෝටම පොදු තැනක්නේ. සියලු දෙනාටම සාධාරණයි. රජවරුත් නානවා. සිටුවරුත් නානවා. ඒ වගේම උසස් කුලවල පහත් කුලවල හැමෝම නාන තොටෙන් නානවා. ඒක හැමෝටම සාධාරණයි. සමහර වෙලාවට තිරිසන් සත්තුත් ඇවිල්ලා වතුරට බහිනවා. ඒක නවත්තන්න බෑ සාධාරණ තැන. ඊළඟට ලෝකේ තියෙන ਸਰව සාධාරණ දේවල් වලින් තවත් එකක් තමයි මහ පාර කියලා කියන්නේ. මේ පාරේ යන්නේ අහවල් අය විතරයි කියලා එහෙම නියමයක් නැහැ. මහ පාර ඕනෑම කෙනෙකුට පොදුයි. තවත් කාරණාවක් තමයි පානාගාරය. එහෙම නැත්නම් සුරාසැල. සුරාසැලට ගිහිල්ලා ඕනෑම කෙනෙකුට සුරා මිලදී ගන්න පුළුවන්. ප්‍රභූවරුන්ට විතරයි දෙන්නේ කියලා නියමයක් නැහැ. දුප්පත් පෝසත් උගත් නූගත් කුලවත් කුලහීන ඕනෑම කෙනෙකුට සුරාසැලෙන් සුරා අරගන්න පුළුවන්. ඒ වගේම තමයි පින්නතුනි මේ සමිති ශාලාව රැස්වීම් ශාලාව ඕනෑම කෙනෙකුට මේ ශාලාවට රැස් වෙන්න පුළුවන්. හැමෝටම පොදුයි රැස්වීම් ශාලාව. අන් ඒ වාගේ මේ ලෝකේ හැමෝටම සාධාරණ පොදු වස්තු තියෙනවා. තවත් ඉතින් එහෙම කරුණු සඳහන් කරන්න පුළුවන්. අන් ඒ අතර ස්ත්‍රියත් හැමෝටම සාධාරණයි. කියලා මේ කාරණාවේ කරුණු පැහැදිලි කරනවා. ස්ත්‍රිය කියලා කියන්නේ ਸਰව සාධාරණ වස්තුවක්. ආචාර්යතුමන්ගේ ඒ කරුණු පැහැදිලි කිරීමත් එක්ක මේ තරුණයා තමන්ගේ හිතේ තිබිච්ච දුක කනගාටුව ඒ සියල්ල අත්හැරියා. ඔහු තීරණය කළා අදින් පස්සේ බිරිඳත් සමග ගැටුම් ඇති කරගන්නේ නැතුව තමන්ගේ පාඩුවේ ජීවත් වෙන්න. ඉතින් ඔහු නැවත ගෙදර ගියහම
වෙනදා වගේ ප්‍රශ්න කිරීම නෑ. වෙනදා වගේ රණ්ඩු සරුවල් නෑ. නුරුස්නා ස්වභාවයෙන් ඉන්නේ නැහැ. ඔහු සුපුරුදු පරිදි බොහොම සතුටින් සිනහමුසු මුහුණින් නිවසේ අයත් එක්ක තමන්ගේ කටයුතු කරගෙන ජීවත් වෙනවා. මෙහෙම ටික දවසක් යනකොට අර කාන්තාව කල්පනා කළා ඇයි මොකද්ද මගේ ස්වාමියාගේ තියෙන මේ විශේෂ වෙනස? ඇයට පස්සේ දැනගන්න ලැබෙනවා තමන්ගේ චරිත ස්වභාවය පිළිබඳව මොහු විසින් ආචාර්යතුමාට කියලා. ඊට පස්සේ ආචාර්යතුමා මොහුට අවවාද කරලා. ඒ අවවාදයේ හික්මුණ නිසා තමයි මොහු මේ විදිහට දැන් කටයුතු කරන්නේ. නමුත් ඇයට ලැජ්ජාවක් ඇති වෙනවා මම පිළිබඳව ආචාර්යතුමත් දැනගෙන නේද කියලා. ඒ කාරණාවෙන් ඇය අනාචාරය යන එක නතර කරලා ඇයත් යහපත් තැනැත්තියක් බවට පත් වෙනවා. මෙන්න මේ අනබිරත ජාතකයේ සඳහන් වන මේ කතාව අපේ බුදුරජාණන් වහන්සේ මෙදා මේ තරුණයාටත් දේශනා කළා. ඒ කාරණාව ඔහුට දේශනා කරලා තමයි භාග්‍යතුන් වහන්සේ අපි අර මාතෘකා කරගත්ත ගාථාරතනය දේශනා කරන්න යෙදුනේ. මලිත්‍යා දුච්චරිතං. දුෂ්චරිතය ස්ත්‍රියට මලයක්. මච්චේරං දදතු මලං. දන් දෙන්න කැමති අයට මසුරු බව මලයක්. මලාවේ පාපකා ධම්මා අස්මින් ලෝකේ පරම්හිච. ඊළඟට දේශනා කළා අකුසල් මෙලොව පරලෝ දෙකම කිලුටට පත් කරන ලොකු මලයක්. අපි එහෙනම් මේ පළවෙනි ගාථාව ටිකක් විස්තර සහිතව සාකච්ඡා කරගමු. මලිත්‍යා දුච්චරිතං. ස්ත්‍රියට දුෂ්චරිතය මලයක්. පින්නතුනි දුෂ්චරිතය කරදරයක් බවට පත් වෙන්නේ මොන වාගේ ස්ත්‍රියකටද? දැන් අපි සඳහන් කළානේ ਸਰව සාධාරණ වස්තුන් අතර ස්ත්‍රියත් එක්කෙනෙක් කියලා. මේ ලෝකේ ජීවත් වෙන ස්ත්‍රීන්ගෙන් වැඩි දෙනෙක් මේ ਸਰව සාධාරණ වස්තු හැමෝටම පොදු වස්තු වැඩි දෙනෙක්. සුළු පිරිසක් තමයි එහෙම නොවෙන අය ඉන්නේ. එහෙම නොවෙන ස්ත්‍රීන් පිරිසක් ඉන්නවා නම් ඔවුන් කවුද? සිල්වත් බවට කැමති නිසා, හික්මීමට කැමති නිසා ඔවුන්ට දුසිරිත කරදරයක්. සිල්වත් ස්ත්‍රියට දුසිරිත කරදරයක්. සිල්වත් ස්ත්‍රියකට යම් කෙනෙක් අයුතු යෝජනා කරනවා නම් ඒක ඇයට කරදරයක්. රාග සිතින් යුක්තව නිතර නිතර තමන් යන මග තමන් පසුපස වෙනත් අය එනවනම් තමන් සමහරලාට රැකියාව කරන තැන වෙනත් කටයුත්තක යෙදෙන තැන අන්‍ය පුරුෂයෝ තමන් දිහා බල බල රාග සිතින් ලෝභ සිතින් විහිළු තහළු කරමින් එහෙම කටයුතු කරනවා නම් මේ සිල්වත් ගුණවත් කාන්තාවන්ට ඒක මහත් වූ කරදරයක්. එහෙම සිල්වත් වෙන්න කැමති ගුණවත්ව ජීවත් වෙන්න කැමති අයට දුෂ්චරිතයේ කරදරයක්. නමුත් පින්නතුනි සීලය පිළිබඳව තැකීමක් නැති, කර්මය පිළිබඳව බයක් නැති, දුසිරිතට කැමති බොහෝ ස්ත්‍රීන්ට ඒක සතුටට කාරණාවක්. මොකද්ද සතුටට කාරණාවක් වෙන්නේ? අන් අය වැඩි වැඩියෙන් තමන් දිහා බලනවා නම්, අන් අය වැඩි වැඩියෙන් තමන් අගය කරනවා නම්, අන් අය කරන යෝජනාවන්ට පක්ෂපාත වෙලා එකඟ වෙලා
ඔවුන් සමග අනාචාරය හැසිරෙන්ඩ මේ කාන්තාව හරි කැමති. සියලු දෙනාම නෙමේ ලෝකෙ ජීවත් වෙන කාන්තාවන්ගෙන් වැඩි පිරිසක් අනාචාරයට කැමති. අන්න එවන් අයට දුෂ්චරිතයේ කරදරයක් නෙමෙයි. දුෂ්චරිතයේ හිරිහැරයක් නෙමෙයි. අන්‍යයන් රාගසිතින් යුක්තව ලෝභ සහගතව තමන් දිහා බලනවට ඒ අය හරි කැමතියි. අන්‍යෝ තමන් ගැන උනන්දු වෙනවා කියලා දැනගත්තහම ඔවුන්ට ඇතිවෙන්නේ සතුටක්. අන්‍යයන්ගේ ඒ උනන්දුව තව තව වැඩි කරවා ගැනීම උදෙසා ඔවුන් හැම පැත්තෙම කටයුතු කරනවා. හිනාවෙන්, කතාවෙන්, බැල්මෙන්, හැසිරීමෙන්, ඇඳුමෙන් මේ හැම පැත්තෙම බාහිර පුද්ගලයන් තමන් පැත්තට යොමු කරවගන්න කටයුතු කරන බව සමාජයේ ඕන තරම් දකින්න පුළුවන්. ඒක ලෝකේ ස්වභාවය. හැබැයි සිල්වත් ගුණවත් අය එවන් තත්ත්වයන් කරදරයන් හැටියට තමයි දකින්නේ. එතකොට සිල්වත් නැති, ගුණවත් නැති, හික්මිලා නැති කාන්තාව හැමෝටම සාධාරණ වස්තුවක්. ඒක තමයි මලිත්‍යා දුච්චරිතා. මච්චේරං දදතෝ මලං. පින්නතුනි, දන් දෙන්න කැමති පුද්ගලයා. ආන් ඒ දන් දෙන්න කැමති පුද්ගලයාට මසුරු බව හිරිහැරයක්. නිරන්තරයෙන් දීමේ චේතනාව තියෙන පුද්ගලයාට ඒ දීමේ චේතනාවට කවුරු හරි බාධා කරනවා නම් ඒක ඔහුට කරදරයක්. තමන්ගේම సంతානයේ තුලින් නැගෙන ලෝභය දන් දෙන්න කැමති කෙනාට බාධාවක්. තමන් මුලින් හිතාගෙන ඉන්නවා මෙච්චර මුදලක් මේ පින්කමට වියදම් කරනවා. මේ විදිහට පින්කම මං සාර්ථක කරගන්නවා. දාන ආදී පින්කම් කරලා සසර මහා සුව සම්පත් ලබාගත් අය මෙහෙමයි කටයුතු කරලා තියෙන්නේ. එවන් උතුම් දාණය මමත් මුදුන්පත් කළ යුත්තේ මෙහෙමයි කියලා සැලසුම් හදනවා. සැලසුම් හදලා දානයට සූදානම් වෙනවා. නමුත් සමහර වෙලාවට බඩු මුට්ටු ගන්න ගියහම ඒ තරම් මුලින් හිතාපු විදිහට වියදම් කරලා බඩු ගන්න අකමැත්තක් ඇති වෙනවා. තමන්ට තවත් සමහර අයගේ සහයෝග ලැබෙන්නේ නැතිකොට තමන්ට විතරක් තනියම වියදම් කරලා පින්කම කරන්න සිද්ධ වෙනකොට සමහරලාට වියදම් කිරීමේ අකමැත්තක් ඇති වෙනවා. මේ දේවල් මේ ප්‍රමාණයෙන්ම ගන්න ඕනේ නැහැ. පුළුවන් විදිහටයි පින්කම් කරන්න ඕනේ. ඒ නිසා මේ ප්‍රමාණය හොඳයි. මේ ආදී වශයෙන් නොයෙක් දේවල් හිතනවා. අතීතයේ දන් දීපු අය සැප සම්පත් ලබාපු ආකාරයෙන් පිළිබඳව හිතනවා. කැකිරි වගේ දේවල් පූජා කරලත් දෙව්ලොව ගියා නම්, තිඹිරි ගෙඩි පූජා කරලත් දෙව්ලොව ගියා නම්, මම මේ අරගන්න දේවල් ඒ කැකිරි වලට වඩා, තිඹිරි වලට වඩා හුඟක් උසස්. ඒ නිසා මෙතනින් එහාට යන්න අවශ්‍ය නැහැ. මේ ආදි වශයෙන් නොයෙක් කරුණු කාරණා හිත තුළ අරක් ගනිමින් අර ඊතා උසස් අන්දමින් පින්කම කරන්න මුලින් තීරණය කරපු ඒ පුණ්‍ය සිත විනාශ කරලා දාලා ලෝභ සිත ඉස්මතු වෙලා අග්‍ර වූ දානයක් දෙන්න ලෑස්ති වෙච්ච කෙනෙක් සාමාන්‍ය විදිහට දානයක් පූජා කරලා කටයුතු නිමා කරනවා. කවුද එතකොට බාධා කළේ? මසුරු බව. ආන් ඒ මසුරු භවයේ බාධාව නිසා සාංසාරිකව උසස් සැපයක් ලබන්න තිබිච්ච අවස්ථාවන් මගහැරිලා යනවා. ආන් ඒ නිසයි සඳහන් කළේ මච්චේරං දදතෝ මලං. දන් දෙන්න කැමති අයට මසුරු බව මලයක්.
ඒ වගේම තමයි පින්නතුනි සිල්වත් ගුණවත් හික්මිච්ච කාන්තාවට දුසිරිත මලයක් කරදරයක්. මොකද මේ මලය කියලා මෙතන සඳහන් කරන්නේ විශේෂයෙන් මේ මලකඩ කියන අර්ථයත් මෙතනින් ගන්න පුළුවන්. යකඩයක හටගත්ත මලකඩය ඒ යකඩයම විනාශ කරනවා. හටගත්තේ යකඩයෙන්මයි. යකඩයම විනාශ කරලා දානවා මේ මලකඩේ. තමන්ගේ චිත්ත සංතානය තුළම ඉපදිච්ච ලෝභකම, තමන්ගේ චිත්ත සංතානය තුළම ඉපදිච්ච දුෂ්චරිතය තමාවම විනාශ කරලා දානවා කියන කාරණාවත් මෙතෙන්ට එකතු කරගන්න පුළුවන්. ඊළඟට පින්නතුනි සඳහන් කළා මලාවේ පාපකා ධම්මා අස්මින් ලෝකේ පරම්හිච. මෙලව පරලොව දෙකම කිලුටට පත් කරනවා. මොකද්ද? මේ අකුසල් සහිත ලෝභ සහිත හිත මෙලවත් විනාශ කරලා දානවා, පරලොවත් විනාශ කරලා දානවා. මොකද මේ ලෝභ සහිත හිත කියහම තෘෂ්ණාවත් එතන තියෙනවා. තෘෂ්ණාව නිතියෙන්නේ ලෝභයත් එක්ක. ආන් ඒ තණ්හාව අපිට උදා කරගන්න තියෙන මහත් ලොකු ආනිසංස සමුදායක් අපෙන් වළක්වලා දානවා. ඊළඟට දේශනා කළා තතෝ මලා මලතරං අවිජ්ජා පරමං මලං ඒතං මලං පහාන්තුවානේ නිම්මලා හෝත මික්කවූ. මේ සියලු මලයන් අතර දරුණුම මලයක් තියෙනවා. ඒ දරුණුම මලය තමයි අවිද්‍යාව කියලා කියන්නේ. තතෝ මලා මලතරං, මෙතන මල තරං කියලා කියන්නේ මේක තහවුරු කරලා අර්ථය උසස් කරලා අර්ථය බරපතල කරලා දක්වලා තියෙනවා මල තරං කියලා. අර්ථය විශාල කරලා තතෝ මලා මල තරං අවිජ්ජා පරමං මලං. මේ ලෝකේ තියෙන දරුණුම මලය, පරම කිලුට මොකද්ද? අවිද්‍යාව. මොකද අවිද්‍යාව කියලා කියන්නේ? නොදැනීම, අනවබෝධය, නොතේරුම්කම, අඥානකම, මෝඩකම, මේ ආදී වශයෙන් ඒ කාරණාව පැහැදිලි කරන්න පුළුවන්. අවිද්‍යාව. අවිද්‍යාව නිසා සත්වයා සසර කොයිතරම් දුකට භාජනය වෙනවද? අපේ භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළේ හැම වෙලාවෙම මේ අවිද්‍යා අන්ධකාරයෙන් මිදෙන්න කියලා. නැන පහන හැම වෙලාවෙම දල්වන්න කියලා. ලෝකේ සැබෑ තතු හැම වෙලාවෙම විමසන්න කියලා. මේ ලෝකේ හැබෑ ස්වභාවය මොකද්ද? ලෝකේ හැබෑ ස්වභාවය කියලා සඳහන් කරාම පින්නතුනි මොකද්ද ලෝකේ සැබෑ ස්වභාවය? ඒ සැබෑ ස්වභාවය නොයෙක් පැතිකඩවල් ඔස්සේ විස්තර කරන්න පුළුවන්. කෙටියෙන්ම සඳහන් කළොත් ලෝක ස්වභාවය තමයි දුසිරිතෙහි හැසිරෙනවා නම් යමෙක් ඒ දුසිරිතෙහි හැසිරෙන්නාට මෙලවත් පරලොවත් දෙකේම දරුණු දුක්වලට මුහුණ පාන්න ලැබෙනවා. යහපතෙහි සුසිරිතෙහි හැසිරෙනවා නම් යම් කෙනෙක් ඒ හැම කෙනෙක්ම එලව මෙලව දෙකේම සැපයක් විඳිනවා. අකුසල් සහිත පුද්ගලයා මේ ලෝකේ පරාජිතයෙක්. කුසලයෙන් පොහොසත් පුද්ගලයා එලව මෙලව දෙකේම ජයග්‍රාහකයෙක්. එහෙමනම් අවිද්‍යාව, මේ අවිද්‍යාව සහිත පුද්ගලයා ධර්මය දැකලා ධර්මානුකූලව ජීවිතේ ගොඩනගලා සසරින් එතර වීමේ පරමාර්ථයක් ඔහුට නැහැ. හොරකම් කරලා හරි, මංකොල්ල කාලා හරි, මං පහරලා හරි,
තවත් නොයෙක් ක්‍රම ඔස්සේ කොහොම හරි ධනය හරි හම්බ කරගන්න එක ඔහුගේ පරමාර්ථයයි. රාගාදී සිතුවිලි උත්සන්න වෙච්චහම නොයෙක් ආකාරී අකුසල ධර්මයන්ට ඔහු පෙළඹෙනවා. අන්‍ය කාන්තාවන් සමග දුසිරිතට යෙදෙන, සමහර වෙලාවට තමන්ගේ දරුවා පවා කෙලසනවා. මේ ආදී නොයෙක් අකුසල කර්මයන්ගෙන් මිදෙන්න පාලනය වෙන්න ඔහුට හැකියාවක් නැහැ. ඒ නිසා නොයෙක් කරුණු සඳහන් කරනවා ඒ කරුණු වලින් බේරෙන්න. තවත් විදිහකට සඳහන් කළොත් අපේ භාග්‍යතුන් වහන්සේ උසස් ජීවන රටාවක් වෙනුවෙන් මෙලවත් පරලොවත් සුවපත් කර ගැනීම වෙනුවෙන් ගිහි ජනතාව සඳහා නිත්‍ය වූ සීලයක් දේශනා කොට වදාලා. ඒ නිත්‍ය සීලය තමයි පංච සීලය කියලා කියන්නේ. මේ අවිද්‍යා සහගත පුද්ගලයා මේ උතුම් සීලයන් පිළිබඳව ගරුසරු බවක් නැහැ. සැලකීමක් දැක්වීමක් නැහැ. ඒ සිල්පද අමු අමුයේම උල්ලංඝනය කරනවා. හැරුණාතේ බොරු කියනවා. විලි ලැජ්ජ නැතුව ප්‍රාණඝාත කරනවා. මේ සිල්පද පහම උල්ලංඝනය කරනවා. පරලොවක් ගැන විශ්වාසයක් නැහැ. කර්ම විපාකයක් ගැන පිළිගැනීමක් නැහැ. අවිද්‍යාව නිසා බොහෝසේ අකුසල් කරලා මේ සසර අති දීර්ඝ කාලයක් නැවත නොයෙක් දුක්ඛ කන්දයන්ට ඇද වැටෙනවා. අන්න ඒකයි භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ හැම වෙලාවෙම තමන්ගේ හිත සුසිරිතට යොමු කරලා තියෙන්න ඕනේ. පාපයට යොමු වෙච්ච, අකුසලයට යොමු වෙච්ච, කර්මය කර්මඵලය නොදන්න පුද්ගලයා දරුණු අකුසල කර්ම හැම වෙලාවෙම රැස් කරනවා. ඒ නිසා මේ අවිද්‍යාව කියලා කියන්නේ මලයන් අතර පරම මලයක්. හැම පැත්තකම අකුසල් ඔහු කරනවා. විවිධ විපාක වලට හේතු වෙන අකුසල් ඔහු කරනවා. අති දීර්ඝ කාලයක් සතර අපායේ ඔහුට ඒ අකුසල් ගෙවන්න සිද්ධ වෙනවා. ඒතං මලං පහන්තුවාන. ඒ වාගේ අකුසල කර්ම මලයන් කිලුට අයින් කරලා දාන්න. හන්තුවා මරලා දාන්න. නමුත් මෙතන සඳහන් කරන්නේ පහන්තුවා. නැවතත් අර්ථය බර කරලා සඳහන් කරනවා මරලම දාන්න. මොනවද මරන්න කියලා කිව්වේ? අකුසල් සිත මරලා දාන්න. අකුසලය ප්‍රහීණය කරලා දුරින්ම දුරු කරලා දාන්න. ලෝභ සිතට හැම වෙලාවෙම විරුද්ධව වැඩ කරන්න. පින්නතුනි, මේ කාරණාව පැහැදිලි කරනකොට අපේ භාග්‍යතුන් වහන්සේ කරුණු ගණනාවකින් කරුණු දක්වනවා. ඒ කරුණු දක්වනකොට සඳහන් කරනවා යම් කෙනෙක් මේ සාංසාරික සුවය බලාපොරොත්තු වෙනවා නම්, සසරින් මිදීම බලාපොරොත්තු වෙනවා නම්, නීවරණ ධර්ම තමන්ගෙන් දුරින්ම දුරු කරන්න ඕන කියලා. ඒ කාරණාව පැහැදිලි කරනකොට අකුසලයක් හිතට ආවහම ඒ අකුසලයට හිත ඇතුලේ ඉන්න ඉඩ දෙන්න හොඳ නැහැ. එතකොටනේ ඒ අකුසලයේ හිත ඇතුලේ වර්ධනය වෙන්නේ. නාදිවාසීති, පජහති, විනෝදේති, ව්‍යන්ති කරෝති, අනභවං ගමේති. අකුසලයට හිත ඇතුලේ ඉන්න ඉඩ දෙන්න එපා. අකුසල් සිත් ඕන තරම් අපට ඇති වෙනවා. රාගසිත ඕනෑම පුද්ගලයෙක් ළඟ ඇති වෙනවා. ආන්ගේ රාගසිත ඉපදුනාට පස්සේ ඒ රාගයට හිතේ ඉන්න ඉඩ දෙනවා කියලා කියන්නේ ඒ රාගයට අනුව අපි හිතන්න පටන් ගන්නවා.
දකින දේවල් ගැන, දැකපු දේවල් ගැන කල්පනා කරනවා. මගතොටේ දැකපු යම් රූපයක් පිළිබඳව බැඳීමක්, ඇලීමක් ඇති වුණා නම්, රාගසිතක් ඇති වුණා නම්, සමහර වෙලාවට ඒ පුද්ගලයා විවේකයක් ලැබිච්ච හැම වෙලාවකම ඒ තැනැත්තා පිළිබඳව, ඒ තැනැත්තිය පිළිබඳව මානසිකාර කරනවා. නිදාගත්ත වෙලාවට නිින්ද යනතුරු ඒ අරමුණ ගැන මානසිකාර කරනවා. එහෙම වෙන්න වෙන්න අපේ හිතේ මේ රාගය එන්න වැඩි වෙනවා. දියුණු වෙනවා. උත්සන්න වෙනවා. ඒක වර්ධනය වුණාම, දියුණු වුණාම අපිට ඒ රූපය නැත්නම් ඒ තැනැත්තා තැනැත්තිය සමග කායික සම්බන්ධතා ගොඩනගා ගන්න දැඩි කැමැත්තක් උපදින්න පටන් ගන්නවා. මේ තත්වයට පත් වෙලා ඒ දුසිරිත්වල යෙදිලා අති භයානක අකුසල කර්මයන් රැස් කරගෙන සමහර වෙලාවට හිරේ විලංගුවේ වැටිලා, එහෙම නැත්නම් ප්‍රදේශයේ ජනතාවගෙන් කරදර හිරිහැර වලට භාජනය වෙලා, එහෙම නැත්නම් පවුලේ අයගෙන් නොයෙක් අපහසුතාවයන්ට පත් වෙලා මේ ලෝකගත ජීවිතයත් ඔවුන්ගේ පිරිහෙනවා. මෙලවත් පිරිහිලා පරලොවත් පිරිහෙනවා. පින්නතුනි, මේ කාරණාවට විතරක් නෙමෙයි, මේ කරුණු හැම එකකටම මෙහෙමයි. කෙනෙක් අපි කියමු පොය දවසේ සිල් සමාදන් වෙලා ඉන්නවා. දැන් සිල් සමාදන් වෙලා ඉන්න කෙනෙක් නච්ච ගීත ආදී වශයෙන් ශික්ෂාපද සමාදන් වෙලා ඉන්නවා. එතකොට හිටි හැටියේම Tamanට ගීතයක් මතක් වෙනවා. එතකොටම Tamanට සිහිය උපදින්න ඕනේ. මම දැන් උසස් සීලයක් සමාදන් වෙලා ඉන්නේ. ගීත අහන එක, ගීත ගයන එක දෙකම මම ප්‍රතික්ෂේප කරලා යද ඉන්නේ. ඒ දෙකෙන්ම වැළකීලා ඉන්නේ කියන සිහිය උපදවලා ඒ කාරණාවෙන් අයින් වුණේ නැත්තම් පින්නතුනි, Tamanට නොදැනීම කොයියම්ම මොහොතක හරි ඒ ගීතේ Tamanගේ කටින් පිට වෙනවා. ආන් ඒත් එක්කම Taman සමාදන් වෙච්ච සිල්පදේ paludu වෙනවා. ආන් ඒක නිසා හිත ඇතුලේ ඉන්න ඉඩ දෙන්න හොඳ නෑ. එහෙම කාරණාවක් හිතට නැගුණ ගමන් සිහිය උපදවලා සිල් ගත්ත බව මෙනෙහි කරලා බුදු ගුණයක් සිහිපත් කරගන්න එක වටිනවා. ගාථාවක් සජ්ජායනා කරගන්න එක වටිනවා. පිරිත් සූත්‍රයක් කියව ගන්න එක වටිනවා. මොකද එතකොට අර ලෝභ සිත හිමීට Tamanගෙන් පහ වෙලා යනවා. ඒ පහවීම තුළ ශික්ෂාපදය ආරක්ෂා කරගන්න Tamanට ලොකු ශක්තියක් ලැබෙනවා. එහෙම නැතුව ඒ ලෝභ හිතට හිත ඇතුලේ ඉන්න ඉඩ දුන්නොත් ඒ ලෝභ හිත විසින් මගේ හිත ආක්‍රමණය කරනවාමයි. අන්න ඒ නිසයි සඳහන් කරන්නේ අකුසල සිතට ඉන්න ඉඩ දෙන්න එපා. පජහති විනෝදේති. ඒ අකුසල සිත අයින් කරලා දාන්න ඕනේ. අපි හිතන්නකෝ අපේ කටට මැස්සෙක් ගියා කියලා. අපි කැමති නෑනේ මැස්ස කට ඇතුලේ ඉන්නවට. අපි උත්සාහ කරන්නේ ඉක්මනට කටින් පන්නලා දාන්න. ආන් ඒ වාගේ අකුසල හිත ඇති වුණාට පස්සේ ඒ අකුසලයට හිත ඇතුලේ වැඩෙන්න ඉඩ නොදී වහාම අකුසලයේ බැහැර කරන්න කටයුතු කරන්න ඕනේ. බැහැර කරලා ඉවත් කරන්න ඕනේ. ඉවත් කරලා දුරින්ම දුරු කරන්න ඕනේ. ව්‍යන්ති කරෝති. සර්පෙක් අපේ ඇඟට වැටුණොත් ඒ සර්පයාට අපෙන් ඉවත් වෙන්න, සර්පයා අපෙන් ඉවත් කරගන්න අපි කොච්චර උත්සුක වෙනවද? ඉවත් කරගන්න උත්සුක වෙනව නෙමෙයි පින්නතුනි, අපි ඉක්මනට බැහැර වෙනවා. අපි පැත්තකට පනිනවා, ඉක්මනට දුවනවා, අයින් වෙනවා. ඇඟෙන් වට්ටලා බිමට දාලා අපි එතනිනුත් දුවනවා, ඉන්නේ නැහැ. ඒ නිසා දුරින් දුරු කරනවා. අවසානයේ සඳහන් කරනවා දුරින් දුරු කළාට, ඊතා දුරස් කළාට
නැවත ආපහු එන්න පුළුවන්. ආන් ඒක නිසා විනාශම කරලා දානවා. අකුසලයේ උපදින එක විනාශම කරනවා. හැබැයි පින්නතුනි එතන එහෙම සඳහන් කරන්නේ අරහත්වයටම යනවා කියන එකයි. දීර්ඝ ගැඹුරු ධර්ම කාරණාවක්. කාල වේලාවට අනුව අපි මේ කෙටියෙන් සාකච්ඡා කළාට පංච නීවරණයන් යටපත් කරගත්තාම තදංග වශයෙන් යටපත් කරලා ධ්‍යාන අභිඥා ලැබෙනවා. නමුත් පින්නතුනි ධ්‍යානය තුල හිටියට නීවරණ නැත්තරම නැති කරලා නෙමෙයිනේ. හදිස්සියේ නීවරණ ආයෙ මතුවෙන්න පුළුවන්. ඒ නීවරණ නැවත මතුවීම තුල අපි ධානයන්ගෙන් පවා පිරිහෙනවා. ආන් ඒක නිසානේ බඹලෝ ජීවත් වුණ අපි පිරිහිලා ආයෙ මනුස්ස ලෝකවලටත් ඇවිල්ලා තියෙනවා. අර තදංග වශයෙන් යටපත් කරපු නීවරණ ධර්මයන් විනාශම කරලා දැම්මන. නැත්තටම නැති කරලා දැම්මන. අපිට ඒ තුල ආයෙ කරදරයක් වෙන්නේ නැහැ. කරදරයක් වෙයි කියලා හිතහම විනාශම කරලා දානවා. එහෙනම් මේ ගාථා රත්නේ සඳහන් කළා ස්ත්‍රියට දුෂ්චරිතයේ කිලුට දන් දෙන්න කැමති කෙනාට මසුරුකම කිලුට. මේ හැම කිලුටකටම වඩා අවිද්‍යාව බරපතල කිලුට. එහෙනම් මේ කිලුටු ධර්මතාවයන්ගෙන් අත මිදිලා වහවහ අවිද්‍යාවෙන් අයින් වෙලා මිත්‍යා දෘෂ්ටිය පහ කරලා සම්මා දිට්ඨියට ඇවිල්ලා අවිද්‍යාව පහ කරලා විද්‍යාව පහල කරගෙන භයානක සංසාරයෙන් එතර වෙන්න මගක් හදාගන්න එක අපි විසින් කළ යුතු උතුම්ම කාර්යය. ඒ සඳහා සුදුසුම කාලය ලැබිලා තියෙනවා. මනුස්ස ජීවිතේ බුද්ධාන්තරේ නිර්මල ධර්ම රත්නය මේ ඔක්කොම ලැබිලා තියෙනවා. එයින් වහවහ ප්‍රයෝජන අරගෙන ධර්මානුකූලව මේ අකුසලයන් යටපත් කරලා මෙලව සුවපත් කරගෙන පරලොව සුගතිගාමි කරගෙන ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් මේ සංසාරේ කෙරවල කර ගැනීම සඳහා භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු උතුම් ශ්‍රී සද්ධ ධර්මයට අනුව කටයුතු කරලා සසර දුකින් අත මිදෙන්න සියලු දෙනාටම වාග්ය වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා. පින්නතුනි අද ධර්ම දේශනාවේ දායකත්වයේ දරනු ලබනවා චමින්ද ඉමල් අමරසිංහ මහත්මයා සහ දේවිකා ජයවර්ධන මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනා විසින් උතුම් අරමුණු කීපයක් සිහිපත් කරනවා. මීට වසර 8කට පෙර මියගිය අකිල දිනේෂ් පුතණුවන්ට ඒ වගේම ඩොනල්ඩ් අමරසිංහ පියාණන්ට පැට්‍රීසියා ජයවර්ධන ආච්චි අම්මාට විල්මන්ට් ජයවර්ධන සීයා ඇතුළු පවුලේ මියගිය සියලුම ඥාති මිත්‍රාදීන්ට පින් අනුමෝදන් කිරීමත් දේශකයාණන් වහන්සේටත් කොරෝනා රෝගයට මුහුණ දුන් මව පියා නැගණිය ඊට අමතරව අසනීප තත්ත්වයන්ට මුහුණ දුන් ඩෙනීටා මාග්‍රට් මෑණියන්ට මේ අයට නිරෝගී සුව ලැබේවා. ශ්‍රී ලංකා වාසී ලෝකවාසී සියලුම කොරෝනා රෝගීන්ට තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් ඉක්මන් සුවය ලැබේවා. ධර්ම දේශනාවට මාර්ගය සාදා දුන් පරම පූජනීය කුසල ධම්ම ලොකු ස්වාමින් වහන්සේට ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවන ලැබේවා. බෞද්ධ මාධ්‍ය ජාලයේ කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. චමින්ද ඉමල් අමරසිංහ මහත්මයා සහ දේවිකා ජයවර්ධන මහත්මිය විසින් මේ විදිහට පින් අනුමෝදන් කළ මියගිය සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා. ආශිර්වාද කළ සියලු දෙනාටම රත්නත්‍රී ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ උදා වේවා. ඊ타ම ඉක්මන් භවයක ඊ타මත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින්
උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සසරින් එතර වෙන්න ධර්ම දානානිසංසයත් ධර්ම ශ්‍රවණානිසංසයත් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසත්තා ච බුම්මත්තා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්්‍ය සම්පත්ති හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ